පක්ෂ කියන ලංකාවේ දේශපාලන අස්ථාවර වෙලාද රටේ ලොකු කැළඹීමක් ආර්ථික කැළඹීමක් ඇති වෙලා තියෙන ඉතිය ගිනි ගන්නවා වගේම ගෙවල් ඇතුළත් ගිනි ගන්න තත්ත්වයක් තමයි පත් වෙලා තියෙන්නේ ශරීර සෞඛ්‍ය පිරිහිලා කියන අස්සේ ගිහිල්ලිවල බැසිල් රාජපක්ෂ කාලටන් එකට ගිහිල්ලිවල අගමැතිකම ඉල්ලිතේ වෙලාවේ තරහ ගිහිල්ලිවල ගෙදර තියෙන බඩු ඔක්කොම කුඩු කර රාජපක්ෂට වෙඩි තියන්නේ කියලා අයුබෝවන් ඇපල් කඩේ නුවන් අදත්තාව ඔබත් එක්ක කතා බහකට මම හැමදාම කියන වගේ මගේ channel එක හොඳයි කියලා හිතනවා නම් මගේ videos හොඳයි කියලා හිතනවා නම් subscribe කරලා ඒ වගේම ළඟම තියෙන bell එකත් click කරලා තියාගන්න අපි video එකක් දානකොටම ඔබේ ළඟට ගෙන්නව ගන්න පුළුවන් එතකොට අපේ කතාවට යන්න කලින් මම ඇත්තටම ඔබලට කියන්න කැමතියි මගේ channel එක गोसीप करने चैनल अभी देशपालन वशेन एक रटे दिशा नती हों आतकट गिनी मे कर्ण व्यायाम कीलतमय मट कियान हाट अब एतरम गोसीप कर गोसीप किए किए इन वस्तावक नेवी मेक एतरम रटे देशपालन हों आतकट अरगिन वल अपे देशपालन वशेन मे रट अस्तावर तीन रट हों मिनी अतर पत्कर धरण व्यायाम के वेल मुलमकी अपे कथा पड़िया अपे कथा बेसी राजपक्ष की साधक निशा लंका देशपालन को अस्तावर हेम दंग रटे देशपालन वशेन लोकू के मकत वेल तीन आर्थिक वशेन लोकू के मकत वेल तीन एवगेम ए कर्ण कारण मत लंका දවසින් දවස දවසින් දවස වලපල්ලට යන වගක් තමයි අපිට කියන්න තියෙන්නේ. එතකොට මේ දේශපාලනය මේ විදිහට හැසිරෙනකොට එතකොට මහින්ද රාජපක්ෂ කියන සාධකය හැමදාම අපිට කතා නොකර බෑ. එතකොට මහින්ද රාජපක්ෂ කියන සාධකයාද දේශපාලන වශයෙන් ඔහු යම්කිසි දේශපාලන වශයෙන් නේ ශාරීරික වශයෙන් ඔහු යම්කිසි පසුබෑමකට ලක් වෙලා තියෙන ඒ පසුබෑම මත මේ වෙලාවේ කට්ටිය කරන කියන වැඩ නිසා දැන් දේශපාලන පිටිය ගිනි ගන්නවා වගේම ගෙවල් ඇතුළත් ගිනි ගන්න තත්ත්වයක් තමයි පත් වෙලා තියෙන්නේ මොකද මේ ළඟදී බැසිල් රාජපක්ෂ යනවා කාල්ටන් එකට යනකොට යෝෂිත ඒ වගේම නාමල් ඒ වගේම මහින්ද රාජපක්ෂ ප්‍රමුඛ අනිකුත් සියලුම දෙනා ඉඳලා තියෙනවා නමුත් බැසිල් රාජපක්ෂ ගිහිල්ලා තියෙන්නේ ඒ වෙලාවේ ඔහුට අගමැතිකම ඉල්ලන්න මේ වෙලාවේ මහින්ද රාජපක්ෂගේ කියන්නේ ශරීර සෞඛ්‍ය පිරිහෙන බව දැනගෙනල ඒ අස්සේ ගිහිල්ලා මේ රට වෙච්චර ව්‍යාකූල කරන්න හදනවා කියලා කියන චර්ිතය බැසිල් කියලා දැනගෙන මිනිස්සු මේ විදිහට පක්ෂෙන් එක එක්කිනා ගැලවි ගැලවි යනකොට මේ පක්ෂය ව්‍යාකූල වෙනකොට මේ රට ව්‍යාකූල වෙනකොට පොහොට්ටුව කියන එක ගැලවිලා යන්න හදනකොට ඒ අස්සේ ගිහිල්ලා අර මහින්ද රාජපක්ෂගේ ශරීර සෞඛ්‍ය පිරිහිලා කියන අස්සේ ගිහිල්ලිවල බැසිල් රාජපක්ෂ කාලටන් එකට ගිහිල්ලිවල අගමැතිකම ඉල්ලලා තියෙනවා ඉල්ලපු ගාන යෝෂිතේ වෙලාවේ තරහ ගිහිල්ලිවල ගෙදර තියෙන බඩුව කුඩු කල්ලිවල ඊට පස්සේ ඇවිල්ලිවල කාම්රේට් දුවල ගිහිල්ලිවල තුවක්කුවක් කරගෙන ඇවිල්ලා තියෙනවා බැසිල් රාජපක්ෂට වෙඩි තියන්නේ කියලා. එතකොට බැසිල් රාජපක්ෂ කරලා තියෙන දේ ටක් ගාලා කාරගෙන් නැගලිවල ඔහුගේ පිරිවරත් එක්ක ඔහුගේ ආරක්ෂකයන් එක්ක ටක් ගාලා ගෙදරින් පිට වෙලා තියෙනවා. එතකොට මේ තත්ත්වය තුල ඒ වෙලාවෙ හිටියනම් එහෙම අනිවාර්යම යෝෂිත වෙඩි තියෙනවා. මොකද යෝෂිත දන්නවා මේ රට මේ තත්ත්වයට ගෙනියන්න දැන් බැසිල් කරන කාර්යය මොකද්ද කියලා. එතකොට යෝෂිත කියලා කියන්නේ අග්‍රාමාත්‍ය කාර්යාලයේ ප්‍රධානියා. එතකොට ඔහු දන්නවා සීලුම දේවල්. ඒක නිසා තමයි මේ තත්ත්වය අදපත් වෙලා තියෙන්නේ කියලාත් ඔහු දන්නවා. ඒක නිසා ඔහු තමයි මේකට මුල් වෙලා ගෙදර තියෙන බඩු මුට්ටු කුඩු කල්ලිවල मे तत्ट अतुना के तनिक्रे योषित कील केवे यका नट कील तमय अपट ततुद आरंज मार्ग विश्वास दाई आरंज मार्ग अपट සඳහන් ගන්න මේක පළවෙනි වතාවට තමයි ලංකාවේ නිවුස් එකක් වශයෙන් යන්නේ මොකද මේක එකට්ටිය වහගෙන ඉන්න try කරා නමුත් අපට හැමදැනින්ම link තියෙන ඒක නිසා අපිත් කොහෙන් කොහෙන් හරි ඉතින් අපට මේ කරුණු කාරණා එනවා ඒක නිසා තමයි අද බැසිල්ට හෙට යන්නේ මන් නැති වෙනව මොකද අනිවාර්යයෙන්ම යන්නේ මන් නැති වෙන්නේ නැහැ බැසිල් නිසා ලංකාවට යන්නේ මන් නැති වෙන ඕනෝක තමයි වෙන්න හදන්නේ ඉතින් බැසිල් කියලා කියන්නේ ඇත්තටම ඇමරිකානු පුරවැසියෙක් ඔහුගේ ඇමරිකානු න්‍යායක් ලංකාවේ පැල කරන්න ගිහිල්ලා මේ තත්ත්වයට පත් කරන්න හදනවා කියලා තමයි දැන් ඕ පක්ෂයෙන් අයින් වෙච්ච විමල් වීරවංශලා ඊට පස්සේ උදේගම්මන් පිල්ලා ඊට පස්සේ වාසුදේව නානායක් කරලා කියන්නේ. එතකොට ඒ පක්ෂේ මේ කට්ටිය අස්සල ගිහිල්ලා නිකන් වෙලා ඉන්නේ මෙතන. දැන් අද විමල් වීරවංශගේ තව අමාත්‍ය ධූරයක් දරපෙක් කෙනෙක් අයින් වුණා. ඒ කියන්නේ මේ රට දැන් දේශ
දේශපාලන වශයෙන් ව්‍යාකූල වෙනවා. ඉතින් ඕ තත්ත්වෙට මඟ අරගන්න නම් ඇත්තටම අපි මේ වගේ බලයට කෑදර බලය මත ඕන දෙයක් කරන මිනිසුන්ගෙන් අපිට අටයින් කරන්න ඕනේ කියලා වෙල කියන්නේ යන්නේ ඒකයි. ඒක නිසා තමයි අපි හැමතිස්සෙම කියන්නේ මේ රට ආදරය කරන තුන්වෙනි බලවේගයක් අපි ගේන්න ඕනේ. නැත්තම් අපි මේ හැමදාම මුංගේ පවුල් වලට විතරක් යටත් වෙච්ච මුංගේ පවුල් වල විතරක් දේශපාලනය කරන තත්ත්වයක් නෙවෙයිනේ. එතකොට ශ්‍රී ලංකාව කියලා කියන්නේ රාජපක්ෂලාගේ දේපලක් නෙවෙයිනේ. ඉතින් ඕන විදියට ලියලා දෙන්නත් ඕන විදියට විකුණන්නත් ඕන විදියට ක්‍රියා කරන්නත් ඕන විදියට හොරා ගන්නත් ඒක නිසා මේක අපි ශ්‍රී ලාංකීය පුරවැසියන්ගේ 2.20 ලක්ෂයක් ප්‍රමුඛ ශ්‍රී ලාංකීය පුරවැසියන්ගේ දේපල. ඒක නිසා රාජපක්ෂලා හිතනවා නම් එහෙම මේ දේපල උන්ගේ කියලා ඒක කවදාවත් නැහැ. ඒක නිසා මේ වෙලාවේ අපි හරි විදියට අපේ සීලුම මේ තුන්වෙනි බලවේගී ඉන්න සීලුම දෙනා හරියට සාකච්ඡා වෙලා මේ වෙලාවේ හරියට රටේ බලය දිසානතිය කොහෙටද ගෙනියන්නේ කියන තැන හරියට කල්පනා කරොත් එහෙම ඇත්තටම මේ රාජපක්ෂලා ගැන හොඳ අවධානයෙන් හිටියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේ කට්ටිය කොහටද මේ රට ගිහිල්ලා දාන්නේ කියලා. එතකොට හැමදාම කිව්වාගේ බැසිල්ගේ එක ඉත්තෙක් තමයි දැන් ගෝටාබේ රාජපක්ෂ කියලා කියන්නේ. ඒ තරමට ඔහු අල්ලේ නැට වෙන තත්ත්වයක් පත් වෙලා තියෙන ඉතින් ඒක හොඳ ප්‍රවණතාවයක් නෙවෙයි හොඳ ධනාත්මක නිවුසයන්නේ අපේ රටට. මොකද බැසිල් රාජපක්ෂට ඕන විදියට රටේ ජනාධිපති හැසිරෙනවා කියලා කියන්නේ ඒක එච්චර හොඳ දෙයක් නෙවෙයි. දැන් ඉස්සල්ලා බැසිල් ඇවිල්ලිවල්ලා ඇමරිකාවෙන්දලිව ඇමරිකාවට ගියා ඔහුට මුදල් ඇමතිකම දෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ ඇමරිකාව ඉඳගෙන ඉන්නේ නැහැ කියලා වෙල කියනකොට ඔන්න මුදල් ඇමතිකම ගෝටාබේ මහින්දත් එක්ක කතා කරලිවල්ලා මුදල් ඇමතිකම දුන්නා. ඊට පස්සේ ඇවිල්ලිවල්ලා අනිකුත් දේවල් එයාට ඕන විදියට වෙන්නේ නැහැ කියලා වෙනකොට එතකොට ගෝටාබේ කතා කරලිවල්ලා ඒවත් හරි ගස්සන. ඊට පස්සේ විමල් වීරවංශ සහ උදේගම්මන්පිල වාසුලා කැබිනට් එකට එනවා නම් බැසිල් එන්නේ නැහැ කියපු ගාන ගෝටාබේ කරදී අවසන්ට කතා කරලිවල්ලා ඔවුන්ගේ ඒකයි කියන්නේ ඔවුන්ගේ දේපලක් කියලා තමයි මේ රට හිතාගෙන ඉන්නේ. එතකොට බැසිල්ගේ අර පණිවිඩය හබ ගාන ගෝටාබේ කිපිලිවල්ලා ඊට පස්සේ විමල් වීරවංශලාට කතා කරලා ඊට පස්සේ උදේගම්මන්පිලාට කතා කරලිවල්ලා අස්විමි ලියුමේ වන්න කියලා වෙලකෝ. එතකොට ඒ වගේ තත්ත්වයක් තියදී දැන් ගෝටාබේ අල්ලගෙන ඉවල්ලා දැන් කරන්නේ හදන්නේ බැසිල් මේ අගමැතිකම ගන්න. එතකොට අගමැතිකම ගන්න ඒ විදිහට ගිහිල්ලිවල්ලා එහෙම දුන්නේ හම් වෙන්නේ නැති තැන ගෝටාබේ කියන්නේ සුවරකට ගිහිල්ලිවල්ලා මහින්දත් එක්ක කතා කරලා මේ වෙලාවේ ඔක සමතයකට පත් කරගෙන එන්නේ කියලා කිව්වට පස්සේ බැසිල් යන්නේ නැති ගෙදරට ගිහිල්ලිවල්ලා අවසානට අගමැතිකම ඉල්ලලා තමයි වෙඩි ගන්න හදලිවල දුවල බේරලා තියෙන ඉතින් ඔන්න ඕක තමයි අද අපේ නිවුස් එක ඇත්තනම මේ ආපල් කඩේ නුවණත් එක්ක රැඳී හිටින්න. අපි හැමදාම මේ රටේ මොකක් හරි අසාධාරණයක් වෙනවා නම් අගතියක් වෙනවා නම් අපි අනිවාර්යයෙන් මේ වෙනුවෙන් ප්‍රේණි සිටිනවා. ඒ තුල මත පිහිටන නිවුස් එකක් තිබුණොත් එහෙම ඒක ගොසිප් එකක් වශයෙන් නේ රටේ දේශපාලන දිශානතිය කොහෙටද යන්නේ කියලා රාජපක්ෂලා කියලා කියන්නේ දේශපාලන දිශානතිය කොයි පැත්තට හරවන මිනිස්සුද කියලා වල තමයි අපි විමසිල්ලෙන් බලාගෙන ඉන්නේ. ඒක නිසා අපි හැමදාම කියනවා වගේ මේ තුන්වෙනි බලවේගයේ මේ ඊට වඩා ශක්තිමත් වෙන්න ඕනේ. මේ වෙලාවේ හරියට බලය ගන්න තමන් බලමුළු ගැලවෙන්න කියන ඉල්ලීම කරමින් ජාතික ජන බලවේග ප්‍රමුඛ තුන්වෙනි බලවේගයට අපි ඉල්ලීමක් කරනවා මේ වෙලාවේ. එහෙනම් අදට ඇපල් කඩේ නුවණ ගිහින් එන්නම්. ඔබ සැමට තෙරුවන් සරණයි. අයිබෝවන්.